හොඳයි ඉතින් ඔයාලා ඔන්න එකතු වෙලා ඉන්නවා තවත් අපේ RAM Studios channel එකේ වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි ඔයාලට ගේන්නේ YouTube එකෙන් සල්ලි හොයන ක්‍රමය ගැන tutorial series එකේ 10 වෙනි tutorial එක. ඉතින් cover එකේ තිබ්බත් වගේ අපි අද කතා කරන්න යන්නේ මොනවද මේ YouTube එකේ තියෙන hashtags කියන එක ගැන. ඉතින් සාමාන්‍යයෙන් කට්ටිය videos කියන්නේ මොන හරි post එහෙම දාද්දී Instagram එකේදී Twitter Facebook ඒ වගේ social media platform වලදී hashtags දානවා. ඉතින් මේ වගේම hashtag එක ඒ කියන්නේ hashtag එකේ ප්‍රයෝජනය ගැනත් ඔයාලා ගොඩක් වෙලාවට දන්නවා. ඉතින් මේ වගේම ප්‍රයෝජනයක් තමයි YouTube එකේ තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි YouTube එකේදී ඔයා දැනගන්න ඕනේ දේවල් ටිකක් තියෙනවා. මේ hashtags පාවිච්චි කරද්දී කොයි වෙලාවකට මේක පාවිච්චි වෙන්නේ මොන වගේ restriction යටතේද මේවා පාවිච්චි වෙන්නේ ඒ වගේ දේවල් ගැන. ඉතින් අද අපි ඔයාලව දැනුවත් කරන්න යන්නේ මෙන්න මේ hashtags ගැන. ඉතින් මම හිතනවා අනිවාර්යෙන් මේක ඔයාලට වැදගත් වෙනවා. ඒ වගේම තමයි ඔයාලා දන්නේ නැති දේවල් ගොඩක් අද මේ වීඩියෝ එකකින් ඔයාලට ඉගෙන ගන්න පුළුවන් කියන එක ගැන. ඉතින් ඔන්න අපි තියෙනවා Google Thanos කොහොමද Google එකෙන් භාගයක් නැති කරන්නේ කියන එක ගැන වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එකේ ගත්ත ගමන් ඔන්න තියෙනවා අපේ title එක. ඉතින් title එකට උඩින් ඔන්න තියෙනවා අපේ hashtags ටික. ඉතින් මේ hashtags එකත් YouTube එකට ටිකක් අලුතෙන් ආව feature එකක්. ඒ කියන්නේ මුලින් ඉඳලම YouTube එකේ තිබ්බ feature එකක් නෙමෙයි. ඉතින් මේ hashtag එකේ කතාව ආවේ අර number 1 trending කියලා වැටෙනවනේ ඔයා දැකලා ඇති. trending වීඩියෝ එකක් ආවම මොකද වෙන්නේ YouTube එකෙන් ඔටෝම number 1 trending කියලා ලස්සනට පෙන්නනවා hashtag එකකුත් දාලා. ඉතින් මේකෙන් පස්සේ මේක පොඩි ලස්සනක් ආව හින්දා ඊට පස්සේ යාලා දිගින් දිගටම මෙන්න මේ hashtag කතාව යාලගේ YouTube videos වලට add කරන්න පුළුවන් විදිහට ක්‍රමය හදලා තියෙනවා. ඉතින් අපි බලමු මොකද්ද මේ ඇත්තටම hashtags වලින් වෙන්නේ කියලා. ඉතින් ප්‍රධානම දේ තමයි ඔයා මේ විදිහට hashtags ටිකක් දැම්මට පස්සේ වීඩියෝ එක බලන කෙනාට පුළුවන් මේවා ක්ලික් කරන්න. මේවා ක්ලික් කරලා මේකට අදාළ දේවල් YouTube එකේ සර්ච් කරන්න පුළුවන්. දැන් අපි හිතන්න දැන් මම මේ වීඩියෝ එක දැම්මා. එතකොට Thanos Google එකෙන් භාගයක් නැති කරා. එතකොට බලන එක්කෙනෙක් බලනවා අපි හිතමුකෝ කවුරු හරි ඉන්නවා. එයා Avengers දන්නෙත් නැහැ, DC Marvel මොනවාක්වත් දන්නෙත් නැහැ, Thanos කවුද කියලාවත් දන්නේ නැහැ. එතකොට මොකද කරන්නේ? එයාට පුළුවන් මේ Thanos කියලා මොකක්ද තියනවා කියලා දැන් මෙයා Thanos කියලා සර්ච් කරන්න ඕනේ නැහැ. හරි Thanos කියලා සර්ච් කරන්න ඕනේ නැහැ. එයාට පුළුවන් කෙලින්ම මෙතන ගිහලා hashtag එක ක්ලික් කරන්න. hashtag එක ක්ලික් කරපු ගමන් මොකද වෙන්නේ? Thanos කියලා YouTube එකේ සර්ච් වෙනවා. අර ටයිප් කර කර ඉන්න ඕනේ නැහැ. what is Thanos අරකට මේකද කියලා Thanos කියලා කරපු ගමන් මෙන්න මේ විදිහට එනවා. ඊට පස්සේ Thanos නමින් තියෙන results ගොඩක් එනවා. ඉතින් ඔයාලට පුළුවන් ඊට පස්සේ Thanos කියන්නේ මොකක්ද ඇත්තට මෙයාට ඕනේ දැන් තේරෙනවා Avengers Infinity War කියලා ඔන්න දැන් එයාට ටික ටික තේරෙනවා මේ ෆිල්ම් එකේ ඉන්න කැරක්ටර් එකක් එහෙමයි කියලා. මොකද ඔක්කොම එනවනේ Thanos එකේ. අන්න ඒ විදිහට තමයි ඔන්න ඔය hashtag ටික වැඩ කරන්නේ. ඉතින් මේ hashtag ටික දානකොට මේ ටික දාන්නේ කොහොමද කියන එක තමයි ඊළඟ ප්‍රශ්නේ. ගොඩක් කට්ටිය දන්නේ නැහැ කොහොමද මේ hashtag එක උඩින් දාන්නේ. අර වීඩියෝ එකේ hashtag ටික උඩින් පෙන්නනවා. අනේ මටත් මේ hashtag ටිකක් දාන්න ඕනේ. කොහොමද title එකට උඩින් මේ ටික දාන්නේ. හරි අපි මේ ටික කියලා දෙන්න. අද කොහොමද අපි බලමු කොහොමද ඒවා add කරන්න කියලා. ඉතින් ප්‍රධානම කිව්වොත් වගේ අර කිව්වා වගේ අපිට search කරන්න පුළුවන් option ටිකක් තියෙනවා. මෙන්න මේ ටික ගහලා. ඊට පස්සේ අපි යනවා YouTube එකේ Creator Studio එකේ channel settings වල upload defaults වල. ඉතින් ඔයා අපේ tutorial series එක follow කරගෙන ආව නම් අනිවාර්යෙන් මේ upload default කැල්ල අහුවෙනවා. අපි කතා කරා කොහොමද upload default කැල්ලෙන් ඔයාගේ description අනම්මනම් set එක කොහොමද දාන්නේ කියලා. මෙන්න මේකේ වීඩියෝ එකේ description එක තියෙනවානේ. මෙන්න මේ වීඩියෝ එකේ description එකේ තමයි ඔයා දාන්නේ ඔයාගේ hashtags ටික. හරි ඔයාට පුළුවන් ඔයාගේ default hashtags ටිකක් ඔයාගේ default description එකට දාලා තියෙනවා. එතකොට මම RAM Studios SL කියලා දාලා තියෙනවා. එතකොට කවුරු හරි මේ වීඩියෝ එක දාද්දී මේ වීඩියෝ එකේ RAM Studios SL කියන එක තියෙනවා. එතකොට කවුරු හරි කෙනෙක් අපි හිතමුකෝ channel එකේ මගේ වීඩියෝ එක පළවෙනියටම දකින්න. දැක්කට පස්සේ මෙයාට පුළුවන් මොකද්ද මේ RAM Studios කියලා search කරලා බලන්න. අන්න අතන hashtag එක දාලා. එතකොට එනවා අපේ RAM Studios එකේ තියෙන මොනවද කලින් කරපු videos ඒකට අදාළ දේවල් ඔක්කොම ඔන්න එනවා. more videos කියලා දැම්මොත් සාමාන්‍යයෙන් normal තව trending වෙන videos ඔය කියන්නේ සාමාන්‍ය views තියෙන videos එනවා. ඒ වගේ මොන හරි hashtags එකක් ඔයාලට දාන්න පුළුවන්. එතකොට මම මේ hashtags තුනක් ඉතුරු කරලා තියෙනවා. ඒ තියෙන්නේ ඒ අදාළ වීඩියෝ එකට hashtags දාන්න. එතකොට ඔයාලට මේ hashtags දාන්න නම් description එකේ video description එකේ title එකේ නෙමෙයි video description එකේ තමයි දාන්න ඕනේ අදාළ hashtags ටික. එතකොට අදාළ hashtags ටික දැම්මට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ title එකට උඩින් ඒ ටික automatically පෙන්නනවා. එතකොට ඔන්න දැන්
එක ප්‍රශ්නයක් හරි මොනවද ප්‍රශ්න දෙකක් හරි මොනවද හැෂ්ටෑග්ස් වලින් මොකද්ද වෙන්නේ දෙවෙනි එක තමයි කොහොමද හැෂ්ටෑග් ඇඩ් කරන්නේ ඊළඟට අපි කතා කරන්නේ මොකද්ද මේ විදිහට හැෂ්ටෑග්ස් තියෙනවා එතකොට හැෂ්ටෑග්ස් ටික ඔය ටිකට ඔය විදිහට ඔයාලට දාන්න පුළුවන් එතකොට මේක තමයි එතකොට මොකද්ද මේ අපේ වීඩියෝ එක we are continually improving our games කියලා තමයි අපේ ටයිටල් එක දෙන්නේ එතකොට මේ ටයිටල් එකට ගියාට පස්සේ මේකට බැලුවොත් ඔන්න මේක තමයි මගේ වීඩියෝ එක. වීඩියෝ එකට ගියාට පස්සේ මාර වැඩේනේ. උඩින් හැෂ්ටැග්ස් ටික නෑ. හැබැයි මේකට ගියාට පස්සේ මම මේකට මෙතනට ගන්න. මෙතනට ගියාට පස්සේ මේක මේ තියෙනවා. මේ හැෂ්ටැග්ස් මෙතන තියෙනවා. Unreal Engine කියලා තියෙනවා. හැබැයි මේ ටයිටල් එකට උඩින් නෑ. හැබැයි ටයිටල් එක උඩින් නැති වුණාට වැඩේ තියෙන්නේ මෙතන ඔයාලට වෙන්නේ ටයිටල් එක ඉස්සරහින් තියෙනවා extraction value කියලා හැෂ්ටැග් එක. ඒකට හේතුව තමයි මම මේකේ වීඩියෝ එකේ ටයිටල් එකේ ඔයාලට වෙන්නේ මේක ටයිටල් එකේ මම හැෂ්ටැග් එකක් දාලා extraction value කියලා දාලා තියෙනවා. YouTube එකේ තියෙන ඔන්න එක සීන් එකක් තමයි මේ ටයිටල් එකේ ඔයාගේ හැෂ්ටැග් එක දැම්මොත් ටයිටල් එකේ තිබ්බොත් ඒක සර්ච් කරාමත් ඒ විදිහටම සර්ච් වෙනවා. ඉතින් ටයිටල් එකේ ඔයා මේ විදිහට හැෂ්ටැග් එකක් දැම්මොත් ටයිටල් එකට උඩින් පෙන්වන හැෂ්ටැග් ටික නැති වෙලා යනවා. හරි ටයිටල් එකට උඩින් තියෙන ටික නැති වෙනවා ටයිටල් එකේ හැෂ්ටැග් එකක් දැම්මොත්. ඔය ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලානේ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිබ්බට ඒක පෙන්වන්නේ නැහැ. ඒකට හේතුව ඔයා ටයිටල් එකේ දාලා තියෙන හින්දා. එතකොට ඒක ඔයා දැනගන්න ඕනේ කාරණාව. ටයිටල් එකේ දැම්මොත් ටයිටල් එකට උඩින් ටික නැති වෙනවා. ඊළඟ දේ තමයි අපි කතා කරන්න යන්නේ තව පාරක් ඔය ටයිටල් එකට උඩින් හැෂ්ටැග් ටික පෙන්වන එක නැති වෙනවා. ඔයා වීඩියෝ එක ලොකේෂන් එක දැම්මොත් වීඩියෝ එකට අදාළ ලොකේෂන් එක දැම්මොත් අපි හිතමුකෝ ඒ කියන්නේ ඔයා vlogs කරනවා කියලා ඔය vlog කියලා කියන්නේ අපි ලේසියට කියනවා vlog කියලා. එහෙම නැත්නම් vlogs කරනවානේ. එතකොට අශයෙන් එහෙම කරන්නේ vlogs කරනවා. එයා එක එක තැන් වලට යනවා. ට්‍රිප් යනවා. ඊට පස්සේ අපි හිතමු කවුරු ට්‍රිප් යන ෆොටෝ දානවා. එතකොට ඒ වගේ දැම්මොත් එහෙම මොකද වෙන්නේ? එයා ලොකේෂන් එකක් දානවා. ලොකේෂන් එක දැම්මට පස්සේ මොකද වෙන්නේ? ලොකේෂන් එක දැම්මොත් අර ආය පාර අර ටයිටල් එකට උඩින් වැටෙන්නේ ලොකේෂන් එක මිසක් අර හැෂ්ටැග්ස් ටික නෙමෙයි. උදාහරණයක් විදිහට අපි ගේමින් ඉවෙන්ට් එකක් තිබ්බා. අපේ ගේම් ප්ලේ එක රිවීල් කරලා ඒක අපි කරේ රෙඩ් ලයින් ගේමින් ලෝන්ච් එකේදී. එතකොට රෙඩ් ලයින් ගේමින් ලෝන්ච් එකේදී කරාම අපි ඒකේ ලොකේෂන් එක දැම්මම අපි මේක කරේ රෙඩ් ලයින් ගේමින් ලෝන්ච් එකේදී කියලා මෙතන උඩ හැෂ්ටැග් ටික පෙන්වන්නේ නැහැ. ඒක උඩින් පෙන්වන්නේ අන්න අර ලොකේෂන් එක. එතකොට ඔයාලට පේනවා මම මෙතන හැෂ්ටැග්ස් ටික දාලා තියෙන්නේ. ඩිස්ක්‍රිප්ෂන් එකේ හැෂ්ටැග්ස් ටික දාලා තියෙන්නේ. හැබැයි ඒක පෙන්වන්නේ නැහැ. මොකද ලොකේෂන් එක ඒකෙන් ආය ඕවර්ලේ වෙන නිසා. හරිද? රීප්ලේස් වෙන නිසා ලොකේෂන් එක. එතකොට ඊළඟ ප්‍රශ්නේ තමයි දැන් මේක කරගෙන යද්දි මීට අමතර ප්‍රශ්නයක් කට්ටියට එනවා ඒ කොහොමද දැන් මමත් vlogs කරනවා හැබැයි මම දන්නේ නැහැ නේ එහෙම ලොකේෂන් එක දාන්න. හරි ලොකේෂන් එක දාන්නේ මෙහෙම. ලොකේෂන් එක දාන කතාවෙත් පොඩි කතාවක් තියෙනවා. කතාව කියන්නේ අපි YouTube එකේ Creator Studio තියෙනවානේ. ඒ කියන්නේ අපි දැන් පරණ සිස්ටම් එකේ නේ. කියන්නේ Creator Studio එක තියෙනවා. Creator Studio එකේ advanced settings කියලා තියෙනවානේ. මෙන්න මේ advanced settings ඇතුලේ තමයි කලින් ආවේ ඔන්න ඔය ලොකේෂන් දාන කතාව. අපිට පුළුවන් අපිට Google Maps එකේ මොකක් හරි Google Map එකෙන් එයා ෆිල්ටර් කරලා ගන්නවා. අපි මොකක් හරි ලොකේෂන් එකේ නම දාපු ගමන් Google Map එකෙන් එයා ඒක සර්ච් කරලා එතනට ඒ ලොකේෂන් එක දාගන්නවා. ඒ දාන සීන් එක මේ advanced settings වල තිබ්බා. වැඩේ තියෙන්නේ මෙයාලා මේක දැන් අයින් කරලා තියෙනවා. හරිද? මේ ලොකේෂන් එක දාන එක අයින් කරලා තියෙනවා. එතකොට කොහොමද අපි ලොකේෂන් එක දාන්නේ? මේකනේ දැන් මෙයාලගේ අලුතෙන් එනවනේ YouTube අර ස්ටුඩියෝ කියලා එකක් YouTube ස්ටුඩියෝ බීටා කියලා එකක් බීටා version එකක් දීලා තියෙනවානේ. මෙන්න මේකට මෙයාලා මේක දාලා තියෙනවා පරණ ක්ලාසික් එකෙන් අයින් කරලා. මෙයාලා දැන් ටික ටික අර YouTube ස්ටුඩියෝ බීටා එකට කට්ටියව ඇදලා ගන්න තමයි යන්නේ. මේ වගේ ෆීචර්ස් ටික ටික මේ පරණ එකෙන් අයින් කරලා. එතකොට අපි ගියොත් දැන් ඔයාලට ස්ටුඩියෝ බීටා එකට ඔයාලට යන්න පුළුවන් මෙන්න මෙතනින්. ඔයා මේක දැන් මේ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයා ගෙලින්ම YouTube Studio Beta එකට යනවා. ඉතින් ඒකේ ගියාට පස්සේ ඔයාලට වීඩියෝ මැනේජර් එකට යන්න පුළුවන්. මෙතන වීඩියෝස් වලින්. ඇත්තටම Studio Beta එක ඇත්තටම හොඳයි මම කියන්නේ. මොකද මේක user friendly ටිකක් අරට වඩා. හැබැයි පටන් ගද්දිම පොඩ්ඩක් අරගෙන පටන් ගත්ත එක හොඳයි කියලා මට හිතෙනවා. ඒකයි මම Creator Studio එකකින් කරගෙන ගියේ. ඉතින් මේ විදිහට ගියාට පස්සේ ඔයාලට මේ වීඩියෝ එකක අර වගේම තමයි ඔයාලට මේ අදාළ මොකක් හරි වීඩියෝ එකක් තියෙනවා නම් ඒ වීඩියෝ එකේ settings වලට යන්න පුළුවන්. දැන් මේක තමයි අපේ වීඩියෝ එක. මම මේකට මෙහෙම ක්ලික් කරාට පස්සේ මේකේ අපි detail වලට යනවා නැත්නම් මේකේ අපි settings වලට යනවා.
මේ තියෙන YouTube Studio Beta එකනේ මේකේ ඔය වීඩියෝ එකේ ඇඩ්වාන්ස් ටැබ් එකට ගියොත් අන්න එතන තියෙනවා වීඩියෝ ලොකේෂන්. ඒකේ තියෙනවා වීඩියෝ ලොකේෂන් එක. එතනින් ඔයාලට පුළුවන් වීඩියෝ ලොකේෂන් එක දාන්න. එතකොට අපේ තිබ්බේ Redline Gaming එකේ. එතකොට Redline Gaming launch කියලා ඔන්න දැන් ගහගෙන යද්දි මේක Google එකේ අර search වෙන ඒවා එනවා. ඊට පස්සේ මට මේක දුන්නාට පස්සේ දීලා save කරාට පස්සේ අපිට වීඩියෝ එකේ බලන්න පුළුවන් මෙන්න මේ විදිහට ලොකේෂන් එක වැටලා තියෙනවා. එතකොට ලොකේෂන් එක වැටුනම මොකද වෙන්නේ? හැෂ්ටැග්ස් ටික එලිමිනේට් වෙනවා. ඊට පස්සේ ඔයාලට මම මේ වීඩියෝ යටින් ලින්ක් එක දාන්නම් අමතක වෙයිද දන්නේ නැහැ. කොහොම හරි මේ YouTube එකේ support එක තියෙනවනේ YouTube support එකේ ඔන්න තියෙනවා hashtag එක පාවිච්චි කරද්දි මොනවද ඔයා කරන්න ඕනේ දේවල් hashtag එක පාවිච්චි කරද්දි මොනවද ඔයා කරන්න ඕනේ දේවල් කොහොමද hashtag එක පාවිච්චි කරන්නේ ඊට පස්සේ hashtag එක කොහොමද add කරන්නේ ඊට පස්සේ hashtag එක දාද්දි ඔයාලට hashtag එක මැදින් space දාන්න බෑ sexual harassment ඒවා කරන්න බෑ hate speech දාන්න බෑ අන්න ඒ වගේ දේවල් ටිකක් තියෙනවා. ඒ පොලිසි ටික මේකේ තියෙනවා. මට මතක් වුණොත් මම දාන්න නැත්නම් ඔයාලට නිකන් use hashtags for video search කියලා මේක නිකන් search කරලා බලන්න පුළුවන්. හරි. ඉතින් ඒ වගේ දේවල් ටිකක් තමයි ඔන්න hashtags ගැන අපිට කතා කරන්න තියෙන්නේ මෙන්න මේ YouTube එකේ. එතකොට මම ආයෙමත් පාරක් summary එක කිව්වොත් hashtags අපි පාවිච්චි කරන්නේ මොකටද? hashtags වලින් අපිට පුළුවන් ඒක ක්ලික් කරපුවම මේ hashtag එක ක්ලික් කරපුවම ඒකෙන් අදාළ තියෙන ඒක අපිට search එකේ නිකම්ම automatically search වෙනවා. හරිද? එක click කරාම automatically hashtag එකේ නමට තියෙන දේවල් එකකින් automatically search වෙලා අපිට search result එක එනවා. ඒක තමයි hashtag එකකින් වෙන්නේ. එතකොට ඔයාලා දැන් මේ වීඩියෝ series එක බලන්න ඔයාලා YouTube එකේ content creator කෙනෙක් වෙනද? ඔයාලා YouTube එකට videos upload කරනවා. එතකොට ඔයාගේ වීඩියෝ එකෙත් ඔයා කොහොමද මේ ටයිටල් එකට උඩින් hashtags දාන්නේ? දාන්න නම් ඔයා මොකද කරන්න ඕනේ? වීඩියෝ එකේ description එකට ගිහිල්ලා යටින් hashtag ටික දානවා. එහෙම දැම්මම ටයිටල් එකට උඩින් ඒ ටික පෙන්නනවා. ඊට පස්සේ අපිට ඒක ටයිටල් එකේම දාන්න බැරිද? ඔව් අපිට ටයිටල් එකෙත් මේ විදිහට hashtag එක දාන්න පුළුවන්. ටයිටල් එකේ hashtag එක දානවා නම් හැබැයි ටයිටල් එකට උඩින් තියෙන hashtags ටික එහෙමත් නැත්නම් අපි අර description එකේ දාලා තියෙන hashtags ටික නැති වෙනවා. ඔයා ටයිටල් එකේ hashtag එක දැම්මොත්. ඊළඟ එක තමයි hashtag එක උඩින් ටයිටල් එකට උඩින් නැති වෙන්න පුළුවන් තව ක්‍රමයක් තමයි location එක දැම්මොත්. ඔයා location එකක් දැම්මොත් ඒක මෙයා වෙනවා ඊට පස්සේ location එක දාන්නේ කොහොමද location එක දාන්න නම් ඔයා අලුත් YouTube Studio Beta එකට ගිහිල්ලා ඒකෙන් video settings වලට ගිහිල්ලා advance ගිහිල්ලා එතනින් video location එක දෙන්න ඕනේ මොකද පරණ Creator Studio එකෙන් යාලා ඒක අයින් කරලා තියෙන නිසා. ඉතින් ඕක තමයි summary එක. ඊට අමතරව මම කියන්න හිටියේ මේ කලින් වීඩියෝ එකෙත් මට අමතක වුණා මේ මොකක් හරි ඔයා වීඩියෝ එකක් අප්ලෝඩ් කරාම දැන් ඒ කියන්නේ මේක මොනටයිසේෂන් සම්බන්ධයෙන් තියෙන ප්‍රශ්නයක් මේ මොකක් හරි වීඩියෝ එකක් ඔයා අප්ලෝඩ් කරොත් විනාඩි 10කට අඩුවෙන් මං හිතන්නේ තාම විනාඩි 10 තමයි ලිමිට් එක තියෙන්නේ විනාඩි 10කට අඩුවෙන් අපි හිතුවොත් දැන් මේ වීඩියෝ එක තියෙන්නේ විනාඩි 7යි මේ තියෙන්නේ මේ වීඩියෝ එක තියෙන්නේ විනාඩි 7යි එහෙම නැත්නම් විනාඩි 8කට කිට්ටු වෙන්නේ මේකේ අපි ගිහිල්ලා බැලුවොත් මේක මේ කමෙන්ට් එක අහලා තිබ්බා එක්කෙනෙක් මේකේ මොනටයිසේෂන් ගිහිල්ලා බැලුවොත් අපිට මේ දාන්න බෑ වීඩියෝ එකට ඇඩ්ස් කොතනින්ද දාන්නේ කියන එක අපිට පේන්නේ අපි උදාහරණයක් විදිහට බැලුවොත් මම ඔයාලට ඒක පෙන්නන්නම් අපි බලමු වීඩියෝ එක ලෝඩ් වෙනවා අපි බැලුවොත් මේ වගේ එකකට ගිහිල්ලා මේක තියෙනවා විනාඩි නෑ ඒකත් විනාඩි 4යි ඒකත් විනාඩි 10ට අඩුයි මේක විනාඩි 25ක් තියෙනවා හරි මේ විනාඩි 25ක් තියෙනවා මේකට අපි යන්කෝ මේකට අපි ගිහිල්ලා මේකේ මොනටයිසේෂන් බැලුවොත් මොකද වෙන්නේ ඇඩ් බ්‍රේක්ස් තියෙනවා හරිද ඇඩ් බ්‍රේක්ස් අපිට මේ විදිහට ඇඩ් කරන්න පුළුවන් ඇඩ්ස් ටික ඔයාගේ වීඩියෝ එකේ කොහෙටද වැටෙන්නේ කියන එක හැබැයි බැරි වෙලාවත් ඔයාගේ වීඩියෝ එක විනාඩි 10ට අඩුයි නම් මෙන්න මේ ඇඩ් බ්‍රේක්ස් කෑල්ල ඔයාලට පෙන්වන්නේ නැහැ ඇඩ් බ්‍රේක්ස් කෑල්ල ඔයාලට පෙන්වන්නේ නැහැ ඒ කියන්නේ ඇඩ්ස් වැටෙන්නේ නැහැ කියන එක නෙමෙයි ඇඩ්ස් වැටෙනවා ඔටෝමැටිකලි වැටෙනවා ඇඩ්ස් ඔටෝමැටිකලි වැටෙනවා වීඩියෝ එකේ තනින් තැනට වැටෙන්නේ නැහැ පටන් ගද්දි වැටෙනවා මේ ස්පොන්සර් කාඩ්ස් මෙන්න මේ ඇඩ් වර්ග ටික වැටෙනවා ඔයාගේ වීඩියෝ එකේ හැබැයි අර වීඩියෝ එක මැදින් දාන්න දෙන්නේ නැහැ මොකද මේ too short ඒ කියන්නේ ඇඩ්ස් දාන්න නම් අඩුම විනාඩි 10ක්වත් ඔයාගේ වීඩියෝ එක තියෙන්න විනාඩි 10ට වඩා වැඩි වෙන්න ඕනේ ඔයාගේ වීඩියෝ එකේ ටයිම් එක. එහෙම වුණොත් තමයි ඔයාලට මේ ඇඩ් බ්‍රේක්ස් වලින් ඇඩ් දාන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ නිසා ඔයාලා පුළුවන් තරම් try කරන්න විනාඩි 10ට වඩා වැඩියෙන්
ටයිම් එකක් තියෙන වීඩියෝස් කන්ටෙන්ට් ක්‍රියේට් කරන්න. මොකද එතකොට ඔයාලට පුළුවන් ඇඩ් බ්‍රේක්ස් දාලා තව ඔයාගේ ඉන්කම් එක වැඩි කරගන්න. ඔයා විනාඩි 10ට අඩු ඒවා දැම්මොත් එයාලා කැමති තැන් වල ටික ලිමිටඩ් එක. එතකොට ඇඩ්ස් වැටෙන විදිහ ලිමිටඩ්. එතකොට ඒක එකක් ගොඩක් කට්ටිය ඇහුව දෙයක්. ඊට පස්සේ YouTube තව ප්‍රශ්නයක් තමයි මේ කට්ටිය අහලා තිබ්බ මේ AdSense එකේ මේ payment detail දාන්න තැනක් එන්නේ නැහැ කියලා. payment detail දාන්න තැන එනවා. ඒ කියන්නේ ඒක මුලින්ම එන්නේ නැහැ. මම කියවනේ මේ අර මේ payment threshold කියලා එකක් තියෙනවා. මේ payment threshold එකේ මම ඔයාලට මේ payment threshold වීඩියෝ එක පොඩ්ඩක් බලන්න. මේ payment threshold වීඩියෝ එකේදී මම කිව්වා payment threshold එක 100ට ගානක් ආවම කියන්නේ payment threshold එකේ $100 නේ payment threshold එක. ඒතකොට $30ක් විතර අපිට ඇඩ් වුණාම පළවෙනි $30. හරි. පළවෙනිම ඔයාගේ YouTube එකේ පළවෙනිම $30 වගේ ඇඩ් වුණාට පස්සේ එයාලා ඔයාගේ account එක verify කරන්න ගෙදරට ලියුමක් එවනවා කියලා මම කිව්වා. ගෙදරට ලියුම ඇවිල්ලා ඔයා account එක verify කරාට පස්සේ ඔයාට පුළුවන් payment details add කරන්න. ඔයාගේ account එක verify වෙන්න ඕනේ. මුලින් ඔයාගේ account එක verify වුණාට පස්සේ තමයි ඔයාට පුළුවන් මගේ account එක මේකට මට සල්ලි වැටෙන්න කියලා ඒ account එකේ detail ටික ඔයාට දාන්න පුළුවන්. ඒකට පස්සේ. ඉතින් ඒක තමයි ඊළඟ ප්‍රශ්නේ. එතකොට ඒක තමයි ප්‍රශ්න දෙක මට ඔයාලට උත්තර දෙන්න තිබ්බ. තව මේ වගේ ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් මොනවා හරි අහන්න. ඒ වගේම තමයි ඔයාලගේ Google එකේ මොකක් හරි account එකේ ප්‍රශ්නයක් ආවොත් මට පුළුවන් නම් ඒක email එකක් දාන්න. එන error එක මොකක්ද? ඔයාගේ ඇයි මේ account එක deactivate උනේ? ඇයි එහෙම මොකක් හරි එහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් මට email එකක් දාන්න. comment වල අහන්න එපා. ඇහුවම මේ ආයෙ මට අහා ඉන්න වෙනවා. ඇයි ඒක error එක ආවේ? මොකක්ද error එක ආවේ? මොකක්ද මට message කරලා කියන්නේ? අපිට පුළුවන් නම් RAM Studios team @gmail.com කියන එකට email එකක් දාන්න. email එකට දැම්මොත් මම වෙලාවක් තියෙන බලලා ඔයාලට රිප්ලයි එකක් දෙන්නම්. ගොඩක් වෙලාවට කම්මැලි හිතුනොත් නම් මම රිප්ලයි කරන්නේ නැහැ. ඇත්තම කියන්න ඕනේ. මේ සමහරට ඊමේල් එහෙම දැකලා එහෙම අතහැරලා දාලා තියෙනවා මේ රිප්ලයි කරන්න නැතුව. හිතුනොත් ආයෙ පස්සේ වෙලාවක ගොඩක් වෙලා ගිහිල්ලා සමහරට රිප්ලයි කරන්න ඉඩ තියෙනවා. ඉතින් මේ විදිහට තමයි තියෙන්නේ. අපි එහෙනම් YouTube ඊළඟ ටියුටෝරියල් එකෙන් හම්බෙමු. ඊළඟ එකේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ YouTube එකේ ඇනලිටික්ස් ගැන. අපි ඒක ගැනත් ඉස්සරහට කතා කරමු. එහෙනම් ඔයාලට සුබ දවසක්. හොඳ කන්ටෙන්ට් හදන්න, හොඳ YouTube channel එකක් කරගෙන යන්න. ලේසියෙන් සල්ලි හොයන ක්‍රම වලට යනවට වඩා YouTube එකෙන් හොඳ channel එකක් ඔරිජිනල් විදියට කරගෙන යන්න කියන එක තමයි පොඩි පණිවිඩයක් වශයෙන් දෙන්න පුළුවන්. හොඳයි. එහෙනම් අපි ඊළඟ ටියුටෝරියල් එකෙන් හම්බෙමු. Thank you.